यज्ञाश्रम से असुहत्तर अक्टोबर मासे विशेद एप्रील यज्ञाश्रम से पनस्तगे मार्त मासे विशिदेवन अभाव प्राप्त मेरट इतिहास पशुगीय सीवसे अपे इतिहास तो मेहे अक्रपु पुद्गले गुगन किरण चित्रपट अभी दवा विविध पुद्गले अन्गन लोके बहु सिनेमा कृति गुड़ लगे विशेष देशपालन नायक अन्गन न तंगे रटे वेदगत पुद्गल चरित गन अपे सिनेमा तुम तो चरित के भक्ति बेन कोमला इतिहास मेहत काले लंका सिनेमा हद दवंतम चित्रपटे पढ़ने मे चित्रपटे ये तमाय निधहासे पिया डी एस सामान्य डी एस सिनेमा महामान्य डी एस सिनेमा हदुर्णे जातीय पिया के हई सुनित मालिंग लुकुहेवा सिनेमा करवा मे चित्रपटे डी एस निधहासे पिया के हदुर्ण मुखद मे चित्रपटे पुरा तोरा गण कुटस सिनेमा जीवित काले गुड मेतन दि महामान्य सिनेमा निधहास वेनुवेन कल कटयुक्त तमाय चित्रपटे केंद्रीय कुट गण्य जैसे विदात डी एस सेनानायक पुदु कटयुत मेन्म पौद्गलिक जीवित देवल वरिन वर ओहे सिनेमा कृति तुरा पुराग्न मिनसा सेनानायक चरित तमाय मे चित्रपटे गुण्यगिन्य मकियान हे तिरनाटके हो हे अति विशिष्ट निर्माण बाट पत्ना कि नमूत मे चित्रपटे पुराम सुनित मालिंग लुकुहेवा उगे अध्यक्ष ने अटते वो सिधुकराण्य डी एस सेनानायक कवर अपीट हंधुना डी एस सेनानायक अपे रटे मुल्म अगमति वर इवगेम निधास वेदगत मेहू के समहरुट हो वीरे समहर ओगन विवेचनात्मक बल कैसे वेदात लांकिक देशपालने डी एस सेनानायक चरित किसी से अपट बेहरक नट बेरे चरित आयुवादित इवगेम ओन अपे रटे निधास मेहेदी कलकी द अप विमसा बलयुत्ति अद मट्टमेन्नुवे यदा प्रवृति समाज तत्त्वतिक् सिरनायकन्गे मे चरितावधाने तिबुणु विविध सिद्धुवीम नतहोत् अप असा तिबिन सिद्धुवीम मे चित्रपटेदी गोडनगागेन यनवा मे आकारय वार्ता स्वरूपयट वडा दैनिक सुळु आकारयेन निर्माणय करन्नट अध्यक्षकवरयाट तिबुणु इडगड ओहु बहर करनवा मम पौद्गलिकव एक एक देशपालन चरित नतहोत् नायकयन्गे चरित සිනමාවට ගැනීමේදී මා දකින්න අපූර්ව චිත්‍රපට දෙකක් තිබෙනවා එකක් රිචඩ් ඇටන්බරෝ නිර්මාණය කරපු ගාන්ධි අනික ශාම බෙනගාල් නිර්මාණය කරපු මේකින් ඔෆ් මහත්මා ගාන්ධි අති දෙවන්තයි හැබැයි ඒ චිත්‍රපටයේ මට හැමදාම දුන්නේ ගාන්ධි පිළිබඳ අප දන්නා බොහෝ කරුණු එකතු කරලා නිර්මාණය කරපු දෙවන්ත චිත්‍රපටය බෙනගාල් මේකින් ඔෆ් මහත්මා චිත්‍රපටයේ නිර්මාණය කරන්නේ කොහොමද गांधी महात्मा बाट परिवर्तन होने मुखद गांधी सिद्ध होने मुखद गांधी के परिवर्तन कैसे दे सिद्ध होने सह गांधी नायक कुने को हम देखे रिचर्ड एटनबरो हुदु वार्ता स्वरूप गुडनगिन संकल्प वड़ा मा अदरा विश्वास करना श्याम बेनेगल निर्माण करबु मेकिंग ऑफ महात्मा इतना महापूर्व चित्रपट अकेला गांधी चित्रपट खबर सम्मान दिना करता डी एस निधासे पिया डी एस चित्रपटे दी सुरित मालिंग कुहेवा निर्माण करे डी एस सेनानायक पिलबंद ओहे जीवित कथा मेहदी एक व्यक्ति बिना ओह ईट अदाल बहु चरित बहु सिद्धवी सिनेमा उठन गंगठ उत्सुक बिना एत वो समाज याटी बल समाज देश सह डी एस सेनानायक चरित एटिबू अतम खर लक्षण खबर हो हेतु सह मे तीर नाटक मगहरे डी एस निधा से पिया चित्रपाटी तिरचन जबने सुनित मालिंग लुकुहेवा मे चित्रपाटी निष्पादने साल पेर साकेद साल मुदल आचार्य विजयदास राजपक्ष चन्न विकम हेट्टी आराची आचार्य मुहम्मद अमनुल्ला रामसी आचार्य क्लारेंस कुमार गे श्रीमत मोहन डिलमन जयरत्न छत्र राजपुत्र वीर सिंह मे चित्रपाटी निष्पादन दायक पेरसा सिरण प्रधान वशन सिरण चित्रपटे कैमरा अध्यक्ष निकले चंदन जय सिंह चित्रपटे संस्करण निकले शान अल्विस चित्रपटे संगीत वाद कले समांत पेरेरा यही एक गीत रचने कले महाचार्य सुनील आर्यरा विशारद अमर सिर पीर सह समांत पेरेरा गायना कल पुलतिसी महावीर गीते ये चित्रपटे अतुलतुनु एकम गीते है चित्रपटे सहाय अध्यक्ष उदय प्रसन्न नुवान श्रीनाथ कस्तूरी आरच
සජිත් පතිරණ සහන් රංජන වීරවර්ධන සහ ලනිත් ධනංජය බටගල්ල දායක වුණා. කලාදක්ෂණේ සහ පසුපල නිර්මාණයේ ධම්මික හේවාදුවවත්ත අංග රචනයේ තාරක අධිකාරී විශේෂ දෘශ්‍ය ප්‍රයෝග නිර්මාණය කළේ චත්‍ර වීරමන් භාරත හෙට්ටි ආරච්චි කලත් වර්ණකොළ සූර්ය සහ සමීර ප්‍රනාන්දු නිෂ්පාදන විධායක නිරෝෂන් පාදුක්ක චිත්‍රපටයේ ශබ්ද පරිපාලනය ප්‍රවීන් ජයරත්න 5.1 ශබ්ද මිශ්‍රණය සහ විශේෂ ශබ්ද ප්‍රයෝග සශික රුවන් මාරසිංහ චිත්‍රපටයේ නිෂ්පාදන උපදේශක හැටියට නීතිඥ සමන් වීරමන් කටයුතු කළා මාධ්‍ය සම්බන්ධීකරණයෙන් ඇන්ටන් ජේ ප්‍රනාන්දු නිෂ්පාදන කළමනාකරණයෙන් ඉරෝෂන් ගයන් වීරකෝන්ඩු දායක වුණා අපි බලමු මේ චිත්‍රපටයේ රංගනයේ ලක්ෂ්මන් මෙන්ඩිස් ඩී.එස්. සේනානායක චරිතය නිරූපණය කළා මේක එක්තරා ආකාරයක දෛවෝපගත කාරණාවක් මොකද ලක්ෂ්මන් මෙන්ඩිස්ගේ පියා මෙරටේ වමේ ව්‍යාපාරයේ කැපිපෙනෙන නායකයෙකු රජිනෝල්ඩ් මෙන්ඩිස් සහෝදරයා සම සමාජයේ පක්ෂේ රජිනෝල්ඩ් මෙන්ඩිස් සහෝදරයා නිරන්තරයෙන් අරගල කරපු කෙනෙක් තමයි ඩී.එස්. සේනානායකට කටයුතු කරපු කෙනෙක් ඉතින් දෛවෝපගත පරිදි ඔහුගේ පුත්‍රයාට සිද්ධ වෙනවා ඩී.එස්. සේනානායක චරිතය නිරූපණය කරන්නට ස්වරූපෙන් හැඩරුවෙන් මේ චිත්‍රපටයේදී ලක්ෂ්මන් ඩී.එස්. සේනානායකගේ ස්වරූපයට අපි අසා ඇති ඡායාරූපවල දැක ඇති ස්වරූපයට බෙහෙවින්ම සමීප වුණා මම හිතන්නේ ඉතාම නිවැරදි තීරණයක් මේ චරිතය ගොඩනගා ගැනීමේදී ලක්ෂ්මන් මෙන්ඩිස් තෝරා ගැනීම එහි තුමිද දොඩන්තැන්න ඩී.එස්. සේනානායකගේ තරුණ අවධිය නිරූපණය කළා අභිෂන් ඉසිවර ළමා අවධිය නිරූපණය කළා ඩී.එස්. සේනානායක මැතිනි මෞලි දුනුවිල ලෙස සුසන්තා චන්ද්‍රමාලි ඇගේ තරුණවිය ඇගේම දියණිය වූ තිසර යෝනිකා නිරූපණය කළා පාලිත සිල්වා එෆ්.ආර්. සේනානායක ලෙසත් ඉසුරු ලොකු එට්ටිහාරච්චි එෆ්.ආර්. සේනානායකගේ තරුණවියත් පවිත්‍ර වික්‍රමසිංහ එලන් ආටිගල චරිතයත් ප්‍රියා විතානාරච්චි එලන් ආටිගල තරුණ අවධියත් ජී.ආර්. පෙරේරා ස්පෙටර් සේනානායක ඩී.එස්. සේනානායක පියාණන්ගේ චරිතයක් නිරූපණය කළා නයනා හෙට්ටි ආරච්චි කැතරින් එලිසබෙත් සේනානායකගේ චරිතය නිරූපණය කළා රොසාන් පිළවිඩිය ඩී.සී. සේනානායක චරිතය නිරූපණය කළා නිරෝෂා තලගල ග්‍රේස් දුනුවිල හැටියට රඟපෑ අයෝධ්‍යා රත්නසිල් මේරි සේනානායක ජනක් ප්‍රේමලා ඊ.ඩබ්ලිව්. පෙරේරා හැටියට රඟපෑවා ජයලා රෝහණ ශ්‍රීමත් ජේමිස් පීරිස්ගේ චරිතය නිරූපණය කළා අතුල ජයසිංහ ඒ.ඒ. ගුණසිංහ ලෙසත් සංජීව දිසානායක සී.ඩබ්ලිව්.ඩබ්ලිව්. කන්නංගර ලෙසත් සාරංග දිසාසේකර එස්.ඩබ්ලිව්.ආර්.ටි. බණ්ඩාරනායක ලෙසත් මේ චිත්‍රපටයේ චරිත නිරූපණය කළා සංජීව රාජපුත්‍ර වීරසිංහ ශ්‍රීමත් ජෝන් කොතරාවලලත් රංග ජීවන්ත ඩී.ආර්. විජේවර්ධන චරිතය එක්කුණා උදිත් අබේරත්න ජේ.ආර්. ජයවර්ධනගේ චරිතය නිරූපණය කළේ සෝමසිරි අලකොළංග ශ්‍රීමත් පොන්නම්බලම් රාමනාදන් ලෙස නිරූපණය කළා කමල් දේශප්‍රිය ඩඩ්ලි සේනානායක ලෙසත් රිචඩ් මානමුදලි ශ්‍රීමත් ඔලිවර් ගුණතිලක ලෙසත් සුරේනි සරල කොතලාවල මැතිනිය ලෙසත් පූජිත දෙමෙල් හෙන්රි ප්‍රේදේශ් චරිතයත් චන්දිකනානායකර ඩී.සී.පී. ද සිල්වා ලෙසත් චරිත නිරූපණය කළා ශ්‍රයන්ත මෙන්ඩිස් ග්‍රාමිණි හෙට්ටි ආරච්චි ආකාශ් පතිරණ දිලිප් මනෝහර උදේනි අල්විස් සරත් චන්ද්‍රසිරි හේමසිරලියනගේ ශ්‍රයාණි මහවත්ත නයෝමි තක්ෂිලා තෙසරා ජයවර්ධන සඳුන් විජේසිරි ශස්ත්‍රීය රාජපුත්‍ර වීරසිංහ කුමාර තිරිමාතුර දයාදේව ඉදිරිසිංහ නන්ද වික්‍රමගේ වසන්ත විට්ටච්චි අනුර බණ්ඩාර රාජගුරු රංජන් ප්‍රසන්න මේ චිත්‍රපටයේ සෙසු චරිත නිරූපණ කළ අයතර කැපිපෙනවා මේ චිත්‍රපටය ඊ.ඒ.පී. සිනමා ශාලාවල තිරගත වුණේ වැලවතේ සබෝයි ප්‍රීමියර් සිනමා හල එහෙම නැත්නම් පැරණි රොක්ස සිනමා හල මහනුවර රීගල් ඇඹිලිපිටිය විශාකා කොළඹ එම්.පී. සුපීරියර් කොළඹ එම්.ස්. ගෝල්ඩ් කුලියාපිට ශ්‍රී මහල් සඳ ලංකාවේ සඳ ලංකා වැලිමඩ නිව් ඉන්ද්‍රාණි නිටමේ ඔස්කාලයිට් මාතර ස්කයිලයිට් කිරිබත්ගොඩ අරුණ සිනමා ඇතුළු චිත්‍රපට ශාලා රාශියක මේ චිත්‍රපටය තිරගත වුණා ඒකත් වඩා විශේෂ දෙයක් සිදු වුණා ඒ තමයි මුල් වතාවට එකම දිනේ දමිළ පිටපතකුත් මේ චිත්‍රපටයේ තිරගත වීම ඒ පිටපත යාපනයේ රාජා යාපනයේ එම්.සී. බ්‍රාන්ස් කොටහේනේ සිනවර්ඩ් නාවලපිටියේ දිනෝෂා කල්මුණේ කේ සිනමැක්ස් පේදෝරුදේ සාරු තිරුකුණාමලයේ සරස්වති කලවංචිකුඩි කිවෙස් චෙන්කලඩි සෙල්ලම් ප්‍රීමියර් චුන්නාකම් නහම්ස් චවකච්චරි බාල මඩකලබේ සුගන්ධි යන සිනමා හල්වල තිරගත වුණා ප්‍රථම වතාවට සිංහල සහ දෙමළ භාෂාවෙන් එකවර මුදා හැරුණු චිත්‍රපටය තමයි නිදහසේ පියා
නිදහසේ පියා ඩී.එස්. සිරණායකගේ චරිතය පිළිබඳ අධ්‍යක්ෂක ඔබගේ කතන්දරය. මේ චිත්‍රපටය පිළිබඳ ප්‍රවීණ සිනමා විචාරක ගාමිණී වීරගම මෙන්න මේ ආකාරයෙන් සඳහන් කරනවා. චිත්‍රපටය ඇරඹෙන්නේ පරිණත සිනමා අත්දැකීම සඳහා ප්‍රේක්ෂකයා යොමු කරන ආකාරයේ රූප පද්ධතියකින්. ප්‍රථම විනාඩි 10 පුරාම ඒ සිනමා රූපී පිවිසුම ආරක්ෂා කර ගන්නටද ඔහු සමත් වෙනවා. ගාලුමෝවරතරදී අලු විහාරයේ හා පිජි පොන්නම්බලම් සමග කතාවකෙන් පසු අසුපදවන අගමැතිවරයා ඇද වැටේ. රූපය ක්ෂණිකව ඡේදනය වන්නේ මල්ලෝපොර තරගයකදී ඇත වැටෙන තරුණ ඩී.එස්.ටයි. ඉන් පසු එළඹෙන අදියරේදී සිනමාකරු ඉතා සංගමෙන් මෙන්ම මැදිහත් අධ්‍යක්මගෙන්ද ඩී.එස්. තරුණයාගේ චරිතය ස්වභාවය විමසා බලයි. ඔහුගේ කිලුලොල් බව මෙන්ම දඩම්බර බවද චරිත ලක්ෂණයක් සේ පවත්වාගෙන ඔහුගේ විවාහය සිදුවන ආකාරයද අපූර්වයි. සොහිරාගේ විවාහ මංගල්‍යයේදී තරුණයන් ඔහු පිළිබඳව කරන කතා ස්වල්පය ඔහුගේ චරිතයට පිවිසීමට මනා අත්වලකි. සොහිරාගේ විවාහය සැනකෙන් ඔහු සිද්ගත් තරුණිය හා විවාහයට පරිවර්තනය වේ. දරුවන් ලැබෙන තෙක්ම මේ සිනමාත්මක බව පවත්වා ගැනීමට සිනමාකරු සමත් වේ. එතනින් එහාට